හෙලෝ ගයිස්, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. අද වීඩියෝ එක අපි කතා කරන්නේ මචං ෆ්ලයි ග්ලූ වෝල් එක කොහොමද හරියටම ගහන්නේ කියලා. එහෙනම් මචං අපි වැඩි කාලයක් නැතුව යමු අපේ වීඩියෝ එකට. හරි මචං, ඉතින් මොකද්ද මේ ෆ්ලයි ග්ලූ වෝල් කියන්නේ? හරි මචං, ඉතින් මෙන්න මේකට තමයි ෆ්ලයි ග්ලූ වෝල් එක කියන්නේ. නිකන් අර වෝල් එක ගත්ත ගමන් දමලා ගහනවා වගේ. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ මේක කොහොම ෆ්ලයි ග්ලූ වෝල් එක කොහොමද හරියටම ගහන්නේ කියලා. හරි මචං, ඉතින් අපිට ෆ්ලයි ග්ලූ වෝල් එක ගහන්න ලෙෆ්ට් ෆයර් බටන් එක ඕනේ වෙනවා. ඉතින් ඔයාලට සෙටින්ග්ස් වලට ගිහිල්ලා ලෙෆ්ට් ෆයර් බටන් එක ඔන් කරගන්න පුළුවන්. හරි මචං, ඔයාලා මුලින්ම රන් බටන් එක ඔබලා ඊට පස්සේ ජම්ප් බටන් එක ඔබන්න ඕනි. ඊට පස්සේ මචං ඔයාලා ගන් එකක් ගන්න ඕනි. ගන් එක ගන්නවත් එක්කම ඔයාලා ෆයර් බටන් එක උඩට උස්සන්න ඕනි. ඒ උඩට උස්සනවත් එක්කම මචං ඔයාලා ග්ලූ වෝල් එක ගන්න ඕනි. ග්ලූ වෝල් එක ගත්ත ගමන් ඔයාලා ෆයර් බටන් එක පහළට අදින්න ඕනි. ඊට පස්සේ මචං ඔයාලා ලෙෆ්ට් ෆයර් බටන් එකෙන් ග්ලූ වෝල් එක ගහන්න ඕනි මචං. ඉතින් හරි බං, ඉතින් මං ආයෙත් කියන්නම්, ඔයාලා මුලින්ම ජම්ප් බටන් එක ඔබලා ඊට පස්සේ ඔයාලා ෆයර් බටන් එක උඩට උස්සන්න ඕනි. උඩට උස්සනවත් එක්කම මචං ග්ලූ වෝල් එක අරන් ඊට පස්සේ ආයෙ ෆයර් බටන් එක පල්ලෙහාට කරනවත් එක්කම මචං ඔයාලා ලෙෆ්ට් ෆයර් බටන් එකෙන් ග්ලූ වෝල් එක ගහන්න ඕනි. හරි මචං, ඉතින් මෙන්න මේ විදිහට තමයි ෆ්ලයි ග්ලූ වෝල් එක ගහන්නේ. හරි මචං, ඉතින් ඔයාලටත් ලෝගෝ, තම්බ්නේල්, බැනර්ස් වගේ දේවල් හදාගන්න ඕන නම් මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ WhatsApp number එක දාලා තියන්නම්. ඒකට WhatsApp message එකක් දාන්න. හරි මචං, ඉතින් වීඩියෝ එක බැලුවටත් පට්ටම thank you. එහෙනම් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙනකන් ආදරෙන් එන්නම් සෙට් එකටම බයි බයි.